this, try that, tried everything. Coming right back. Won't you wait for me? I need you to stay right there. I'm coming right away, my dear. I tried this, tried that, tried everything. Coming right back. Won't you wait for me? I need you to stay right there. I'm coming right away, my dear. සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමදෙනාම මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අද සුපුරුදු විදිහට RC unboxing වීඩියෝ එකක් අරන් අවිල්ලා තියෙනවා review වීඩියෝ එකක්. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලා තිබ්බා හොඳ hobby grade RC car එකක් review කරන්න කියලා. ඉතින් අන්නේ review එක තමයි අද ගෙනහැල්ලා තියෙන්නේ. මෙන්න මේ Tamiya TT01 chassis එකෙන් එන Ferari 458 කියන body shell එකෙන් එන මෙන්න මේ කාර් එක තමයි මම අද රිවිව් කරන්නේ. ඉතින් on-road කාර් එකක් 4 wheel drive කාර් එකක් මෙයා. ඉතින් ඒ වගේම Tamiya කියන brand එක ගැන කිව්වොත් එහෙම ජපන් brand එකක් මෙයා. Tamiya ලංකාවේ තියෙන ආයතනයේ පැවැත්වුණු crawling video එකක් එහෙම මම මගේ channel එකේ දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඒක බලලා නැත්නම් දැම්ම ගිහිල්ලා බලන්න. ඉතින් ඒ විදිහට තමයි මේ Tamiya කියන brand එකේ විස්තර ටික වෙන්නේ. ඉතින් එහෙනම් අපි මෙයාව unbox කරගමු. ඊට කලින් පොඩ්ඩක් බලමු මෙයාගේ box එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට box එකේ ඉස්සරහ පැත්ත බලා ගන්න පුළුවන් මෙයාගේ. අපිට කාර් එක පේන විදිහට පෙන්න transparent කොලයක් දාලා ඒ විදිහට එතන හරි ගස්සලා තියෙනවා. ඊට පස්සේ 2.4 GHz කියලා මෙයාගේ radio control frequency එක දාලා තියෙනවා. ඊට පස්සේ තවත් මෙහෙම විස්තර ටිකක් තියෙනවා. transmitter, receiver, steering, servo මේ විදිහට විස්තර ටිකක් තියෙනවා. මෙතන ලස්සනට Tamiya logo එක තියෙනවා. Tamiya කියන නමත් එක්ක. ඊට පස්සේ මෙතන බාකෝඩ් එකක් සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ බොක්ස් එකේ උඩ පැත්තට ගියොත් එහෙනම් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙයාගේ ඕන මැනුවල් එක මෙතන ඇටච් කරලා තියෙනවා. ඒ විදිහට තමයි බොක්ස් එකේ උඩ පැත්ත බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ පැත්තට ගියොත් එහෙනම් මේ විදිහට තමයි මේ පැත්ත තියෙන්නේ. අනිත් පැත්ත මේ විදිහට බලා ගන්න පුළුවන්. කාර් එකේ ලස්සන ෆොටෝ එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන තව විස්තර ටිකක් තියෙනවා. බාකෝඩ් එක, item number එක made in Philippines කියලා තියෙනවා. 110 scale on road use only. TT01 type ES chassis, shaft driven 4 wheel drive system, දිග wheel base එක ඒ ටික සඳහන් කරලා තියෙනවා. ඒ විදිහට තමයි ඉතින් ඒ විස්තර ටික වෙන්නේ. ඊට පස්සේ box එකේ පිටිපස්ස පැත්තට ගියොත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ විදිහට තව විස්තර ටිකක් සඳහන් කරලා තියෙනවා. transmitter එකට batteries දාන හැටි, batteries charge කරන හැටි ඒ ටික සඳහන් කරලා තියෙනවා මේ විදිහට. ඊට පස්සේ මෙතන Tamiyaගේ ඇඩ්‍රස් ඒවා හැම සඳහන් කරලා තියෙනවා. හරි ඉතින් ඒ විදිහට තමයි box එකේ විස්තර වෙන්නේ. අපි දැන් මෙයාව unbox කරගමු. හොඳ බරක් තියෙනවා මෙයාගේ. මේ විදිහට transmitter එක බලා ගන්න පුළුවන්. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට අපේ ලස්සන Tamiya Ferari RC කාර් එක බලා ගන්න පුළුවන්. Won't you wait for me? I need you to stay right there. I'm coming right away, my dear. I tried this, tried that, tried everything. Coming right back. Won't you wait for me? I need you to stay right there. හරි ඉතින් ඒ විදිහට තමයි ඔයගොල්ලන්ට මේ කාර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ඊළඟට බොඩි එක ඇතුළට යන්න. ඇතුළට යන්න කලින් මම මේ ඕන මැනුවල් එක පොඩ්ඩක් ඔයගොල්ලන්ට මේ අරන් පෙන්නන්න. ඉතින් මේ විදිහට අපිට මේ paper works ටික බලා ගන්න පුළුවන්. මෙතන මේ radio control system එකට වෙනම පොඩි ඕන මැනුවල් එකක් තියෙනවා.
ඊට පස්සේ මෙහෙම මේකේ මේ පාර්ට්ස් ගැන විස්තර තියෙන මැනුවල් එකක් තියෙනවා. ඉතින් සෑහෙන ඕන මැනුවල්ස් ටිකක් තියෙනවා මේකේ. භාෂා දෙකකින්ම තියෙනවා. මම හිතන්නේ අනිත් භාෂාව ජපන් වෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට තව පොතක් බලා ගන්න පුළුවන්. මම පොතක් නම් එකක් අරගෙන බලලා. අතල දෙකක් තියෙනවා. හරි. මේ විදිහට පාර්ට්ස් හැම එකම පාර්ට් නම්බර් එක වෙනම මැනුවල් එකක් තියෙනවා. ඉතින් ඒක ගොඩක් කරනවා පාර්ට්ස් මොන හරි ඕඩර් කරද්දි. ඊට පස්සේ මේ විදිහට තවත් එකක් තියෙනවා. රිමෝට් එකට බැටරිස් දාන හැටි විස්තර ටික. කාර් එකේ බැටරිය ප්ලග් කරන්න හැටි, බොඩි ෂෙල් එක හයි කරගන්න හැටි. රිමෝට් එකේ කන්ට්‍රෝලර්ස් ටික. පදින හැටිත් පොඩි විස්තරයක් දීලා තියෙනවා. හරි ඉතින් ඒ විදිහට තමයි ඕන මැනුවල් වල විස්තර වෙන්නේ. ඉතින් ඕන මැනුවල්ස් ගොඩක් තිබුණා. ඊට පස්සේ මේ වගේ අපිට තව කොටස් කීපයක් හම්බෙලා තියෙනවා. මේ වැඩිපුර බොඩි ක්ලිප්ස්, ඇලන් කී එකක්, හෙක්ස් පින් එකක්, ඒ වගේ කොටස් ටිකක් වැඩිපුර හම්බෙලා තියෙනවා. හරි දැන් අපි මෙයාගේ බොඩි එක ගලවගෙන බලමු. ඉතින් මේ විදිහට තමයි අපිට බොඩි එකේ ඇතුල් පැත්ත බලා ගන්න පුළුවන්. අපිට අවශ්‍ය නම් ලයිට් එහෙම හයි කරගන්න පුළුවන් පහසුකම තියෙනවා. මේ බල්බ්ස් රඳවන්න පුළුවන් විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට බල්බ්ස් ටික දාලා වයරින් එක කරගන්න තමයි තියෙන්නේ. හරි මේ විදිහට තමයි ඉතින් අපිට මෙයාගේ ඇතුළ බලා ගන්න පුළුවන්. ඩබල් විස්බෝන් සස්පෙන්ෂන් පද්ධතියක් තියෙන්නේ. ජැසේ එක අපිට ප්ලාස්ටික් වලින් ලැබෙන්නේ. හැබැයි හොඳ මේ සවි ශක්තියෙන් යුතුව තියෙනවා එක. මම දැන් බැටරි එක පොඩ්ඩක් ගලවලා පැත්තකින් තියාගන්නවා. මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට බැටරි එක මෙයාගේ දැන්ට නම් තියෙන්නේ ලිපෝ බැටරි එකක් නෙමෙයි. NIMH බැටරි එකක් මේ තියෙන්නේ. මේ විදිහට අපිට මෙයාගේ ESC එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මෝටර එක තියෙනවා. ඉතින් 540 කියන වර්ගයේ බ්‍රෂ් මෝටර් එකක් තමයි මෙයාට තියෙන්නේ. ඉතින් මේකේ බ්‍රෂ් සෙටප් එකක් තියෙන්නේ. බ්‍රෂ්ලස් නෙමෙයි. බ්‍රෂ්ලස් කරන්න පුළුවන්. අපිට අප්ග්‍රේඩ් එකක් කරගන්න පුළුවන්. එතකොට මෙයාගේ වේගය ගොඩක් වැඩි කරගන්න පුළුවන්. දැනට මෙයාගේ වේගය තියෙන පැයට කිලෝමීටර් 30ක් 40ක් ඒ වගේ වේගයක්. ඊට පස්සේ මෙතන තියෙනවා බලා ගන්න පුළුවන් රිසීවර් එක. මේකට තමයි රිමෝට් එකෙන් එන සිග්නල් ගන්නෙ. අරගෙන තමයි ESC එකට සර්වර් එකට ඒවට බෙදා හරින්නේ. ඉතින් මේ රිසීවර් එක තියෙන සර්වර් මෝටර් එක උඩ ඔයගලන්ට පේනවා ඇති. මේ අත තියෙන සර්වර් මෝටර් එක මෙන්න මේ කොටස. ටයර්ස් එහෙමත් හොඳ ක්වොලිටි රබර් ටයර්ස් තියෙනවා.
සස්පෙන්ෂන් එහෙමත් ගොඩක් හොඳට වැඩ. ඉතින් මොන්ස්ටර් ට්‍රක් එකක ඒ වගේ ගොඩක් සොෆ්ට් විදිහට වැඩ කරන්නේ මේවා මේ ඔන් රෝඩ් කාර්ස් හන්ට ටිකක් හાર્ඩ් විදිහට තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නේ නැති සාමාන්‍ය ස්පෝර්ට් කාර්ස් වල එහෙම ෂොක් සාමාන්‍ය කාර් එකකට වැඩිය පොඩ්ඩක් තදයි හાર્ඩ් ගතිය වැඩි. ඉතින් කාර් එකේ ස්ටැබිලිටි එක තියාගන්න තමයි මේ විදිහට ඒවා තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට වෙන්න යට තියෙන ඔන් ඔෆ් ස්විච් එක පැත්තෙන් තියෙන එක වෙනම දීලා තියෙන විදිහට ඔන් ඔෆ් ස්විච් එක. ඉතින් මෙයාගේ 4 wheel drive system එකක් තමයි එන්නේ. මම කලින් කිව්වා වගේම මම ඉස්සරහට බැටරිස් දාලා පෙන්නන්නම් ඒක. ඉතින් මේ කාර් එකේ බොඩි එක ඒ වගේම රිම් ඩිසයින් එක ඒව ඔක්කොම ඇත්ත Ferrari 458 කාර් එකේ විදිහට තමයි තියෙන්නේ. ඒ කියන්නේ Ferrari කම්පැනි එකේ ලයිසන්ස් එක යටතේ එහෙම නැත්නම් පේටන්ට් බලපත්‍රය හිමි වෙනවා මේ බොඩි එකට. ඒ කියන්නේ මේ කාර් එකේ එක්ස්ටීරියර් ඩිසයින් එකට. ඉතින් ඒ නිසා තමයි මේ Ferrari ලෝගෝ එහෙම මේ විදිහටම පාවිච්චි කරලා තියෙන්නේ. මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ. නැත්නම් ඒ විදිහට පාවිච්චි කරන්න බෑ. ඒක තහනම්. ඇත්ත Ferrari 458 කාර් එකේම 110 ස්කේල් එකට පොඩි කරලා හදපු ආකෘතියක් විදිහට තමයි මෙයාගේ මේ බොඩි එක සහ රිම් ඒ කියන්නේ කාර් එකේ පිට පෙනුම හදලා තියෙන්නේ, අරන් තියෙන්නේ. ඉතින් මෙයාගේ මේ විදිහට ඉස්සරහා හොඳ බම්පර් එකක් දීලා තියෙනවා. හොඳ තද ඝනකම ස්පොන්ජ් වගේ මැටීරියල් එකකින් මෙයා දීලා තියෙන්නේ. ආදිසර්ට් කාර් එක හැප්පුණොත් එහෙම ෂොක් එක දරා ගන්න තමයි තියෙන්නේ විදිහට. හරි අපි දැන් මෙයාට බැටරිස් දාගන්න බලමු. ඉතින් බැටරිස් දාගන්න කලින් ට්‍රාන්ස්මීටර් එක ගැන පොඩ්ඩක් කිව්වොත් එහෙනම් මේ විදිහට බලා ගන්න පුළුවන් ට්‍රාන්ස්මීටර් එක ටිකක් වින්ටේජ් ටයිප් ක්ලාසික් ටයිප් එකට තමයි ට්‍රාන්ස්මීටර් එක තියෙන්නේ. මෙතන ඔන් ඔෆ් ස්විච් එක තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ස්ටියරින් ට්‍රිම් එක, ට්‍රොටල් ට්‍රිම් එක ඒ ටික තියෙනවා. ඊට පස්සේ මෙතන ස්විච් දෙකක් තියලා තියෙනවා. ස්ටියරින් ට්‍රොටල් එක රිවර්ස් කරන එක, ඩිරෙක්ෂන් රිවර්ස් කරන එක තියෙනවා. ස්ටියරින් එක, ට්‍රොටල් එක ඩබල් ඒ බැටරිස් 4ක් තමයි දාගන්න තියෙන්නේ. හරි අපි එහෙනම් මුලින්ම මෙයාට බැටරිස් ගමු. හරි. මේ විදිහට ට්‍රාන්ස්මීටර් එක ඔන් කරගත්තා. අපි දැන් කාර් එකට බැටරිස් දාගමු. හරි මම මුලින්ම ට්‍රාන්ස්මීටර් එක ඔන් කරගන්නවා. ඊට පස්සේ RC එක ඔන් කරගන්නවා. හරි ඔන්න දැන් කනෙක්ට් වුණා. ඉතින් මේ ස්ටියරින් එහෙම මාර ස්මූත් විදිහට වැඩ කරනවා. ඔයගලන්ට පේනවා ඉතින් බොහොම චුට්ටකටත් මෙයා හොඳට රෙස්පොන්ස් කරනවා. අපි ටොටල් කරලා බලමු පොඩ්ඩක්. ඔයගලන්ට පේනවා ඇති හොඳ ස්මූත් එකට මෙයා යනවා. කිසිම වයිබ්‍රේෂන් එහෙම වයිබ්‍රේෂන් ගොඩක්ම අඩුයි. ඇත්තටම නැතිම තරම් හොඳ ස්මූත් දුවනවා. ඇත්තට මොගොල්ලෝ පදින වීඩියෝ එකේදී බලන්න මේ ඇත්තටම පැඩලම බලන්න ඕන වාහනයක් හොඳ ස්මූත් රයිඩ් කරනවා. ඇත්තම කිව්වොත් අපිට ඕනම වාහනයක ෆීල් වෙන ඒ ජපන් ක්වොලිටි ජපන් වාහනයක ඇත්ත වාහනයක අපිට ෆීල් වෙන ඒ ජපන් කියන ක්වොලිටි එක ඇත්තටම මේකේ තියෙනවා මට තේරෙන විදිහට. ඒ ස්මූත් එක එහෙම ඒ කන්ට්‍රෝලින් ඒවා මාරම මේ ක්වොලිටි. මේ තමයි ෆුල් ට්‍රොටල් එක, ෆුල් ස්පීඩ් එක. හරි ඉතින් ඒ විදිහට තමයි බැටරිස් දාලා අපිට බලා ගන්න තියෙන්නේ මෙයාව. හරි අපි දැන් මෙයාගේ බර පොඩ්ඩක් බලාගමු. ඉතින් මෙන්න මේ විදිහට ඔයගලන්ට පේනවා ඇති ආසන්න වශයෙන් බර කිලෝ 1 ග්‍රෑම් 400ක් වගේ තමයි මෙයාගේ තියෙන්නේ. මේ බැටරි එකත් එක්ක තමයි මෙයාගේ බර තියෙන්නේ. ඉතින් මගේ තරහදී කෝබි එහෙම ඉන්න පුළුවන්. ඒක එච්චර ගණන් ගන්න එපා ඔයගොල්ලෝ. හරි අපි දැන් මෙයා පොඩ්ඩක් පැදලා බලමු.
Won't you wait for me? I need you to stay right there. I'm coming right away, my dear. I tried this, tried that, tried everything. Coming right back, right back. Won't you wait for me? I need you to stay right there. I'm coming right away, my dear. Tried that, tried everything. Coming right back, right back. Won't you wait for me? I need you to stay right there. I'm coming right away, my dear. හරි ඉතින් ඒ විදිහට තමයි මේ RC එකේ ඒ විස්තර ටික වෙන්නේ. ඊට පස්සේ අපි සුපුරුදු විදිහට බලමු මෙයාගේ අප්ග්‍රේඩ් සහ මිල ගැන. ඉතින් අප්ග්‍රේඩ්ස් ගත්තාම ඔයගලන්ට Tamiya metal upgrades ඇතුලේ මෙයාගේ ඔයගලන්ට පුළුවන් මෙයාගේ හැම කෑල්ලක්ම metal වලින් අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. drive shaft මම අර කලින් පෙන්නපු ඇතුලේ තියෙන parts ඔක්කොම ප්ලාස්ටික් වලින් තියෙන ඒවා ඒ වගේ සියලුම දේවල් සස්පෙන්ෂන් ආම්ස් ඒ වගේ හැම දෙයක්ම මෙටල් වලින් අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඉතින් විශේෂ දෙයක් විදිහට ඒවා වෙන third party companies වලින් නැතුව අපිට Tamiya එකෙන් මේ කියන්නේ මේ කාර් එක හදලා තියෙන ඒ මවුස් සමාගමෙන්ම අපිට අප්ග්‍රේඩ් පාර්ට්ස් දීලා තියෙනවා. ඉතින් එහෙම වුණාම මේ පාර්ට් වල තියෙන quality එක වැඩි. මොකද third party companies වලින් එන අප්ග්‍රේඩ් පාර්ට්ස් සමහර ඒවා ඉක්මනට කැඩෙන්න පුළුවන්. ඒක ඇලුමිනියම් වුණාට ඔරිජිනල් එන ප්ලාස්ටික් කෑල්ල තරම් හයිය නැති වෙන්න පුළුවන්. ඉතින් එහෙම ඒවා තියෙනවා. මම ඒ වගේ වීඩියෝස් ඒවා ගැන ඉස්සරහට වීඩියෝ එකකින් ඔයගලන්ට අරන් එන්න. ඉතින් එහෙම ගත්තාම අප්ග්‍රේඩ් පාර්ට්ස් වලත් හොඳ ඒවා තියෙනවා, බාල ඒවා තියෙනවා. ඉතින් එතකොට හොඳ ඒවා අරගෙන දාන්න ඒක පොඩ්ඩක් වග බලා ගන්න ඕනේ. බාල ඒවා දානවට වැඩිය හොඳයි වාහනයට ඔරිජිනල් එන පාර්ට්ස් ටික. ඉතින් එහෙම පොඩි කරදර ටිකුත් තියෙනවා මේවල. ඉතින් ඒ විදිහට තමයි මෙයාගේ අප්ග්‍රේඩ්ස් වෙන්නේ. ඊට පස්සේ මිල ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් දැනට ලංකාවේ පවතින ඩොලර් රේට් එකත් එක්ක මෙයා සාමාන්‍යයෙන් රුපියල් 60000ක් 80000ක් අතර වගේ මුදලකට මිලදී ගන්න පුළුවන් ඒ කියලා මම හිතනවා. ඉතින් මම Tamiya එකේ විස්තර පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ෆෝන් නම්බර්ස් FB page එකේ link ඒවා දාලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් කතා කරලා බලන්න. ඉතින් Tamiya එකෙන් ඔයගලන්ට පුළුවන් මෙයාව වගකීමක් ඇතුව මිලදී ගන්න. ඉතින් කෝල් කරලා බලන්න ඕගොල්ලෝ. ඉතින් ඒ විදිහට තමයි අද අන්බොක්සින් වීඩියෝ ගන්න. ඉතින් අද අපි කතා කළේ මේ Tamiya TT01 chassis එකේ එන Ferari 458 කියන RC කායක ගැන. ඉතින් හොඳ අවබෝධයක් ගන්න ඇති වීඩියෝ එක හොඳින් රස විඳින්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඒ වගේම පොඩි මතක් කිරීමක් කරන්න ඕනේ. මම අලුත් වීඩියෝ සීරීස් එකක් පටන් ගත්තා travel with RC කියලා. මේ තියෙන එක පළවෙනි වීඩියෝ එක. ඉතින් බැලුවේ නැත්නම් දැම්ම බලන්න. RC එකත් එක්ක රිවර්ස්ටන් ගිය ට්‍රිප් එක තමයි ඒ. හරි ඉතින් ඒ වගේ වීඩියෝ එක හොඳනම් ලයික් කරන්න, ඔයගොල්ලන්ගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ තාම channel එකට අලුත් කෙනෙක් නම් මාව තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා මාව දැම්ම subscribe කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මන් දාන මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන්ට එවලම ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් RC ගැන තවත් අලුත් වීඩියෝකින් ඉස්සරහට හමු වෙමු. සුබ දවසක්.